ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කන්ටූරින් හයිලයිටින් කරගන්න ආස වුණාට මේකප් එකේදී ඒක හරියට කරගන්න අවබෝධයක් නැහැ. ඉතින් ඒ වගේම තමයි සමහර කට්ටිය try කරනවා අපි ටියුටෝරියල්ස් බලලා මේක කරගමු කියලා. ඉතින් ටියුටෝරියල්ස් බලලත් සමහරලාට කරගන්නකොට එයාලා බලාපොරොත්තු වෙන මට්ටමට මේකප් එකේ ලුක් එක එන්නේ නැහැ. ඉතින් අපි බලමු මේකට මොනවාද හේතු කියලා. මේකට ප්‍රධානම හේතුව තමයි අපි contouring highlighting කරද්දි තෝරගන්න products. මේ products තෝරගන්නකොට ඔයාලා දන්නවා contouring and highlighting කරනකොට dark color එකක් සහ light color එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී මේ colors තෝරගන්නකොට අපි අපේ skin color එකට ගැලපෙන පාටවල් තෝරගත්තේ නැත්නම් ඒ කියන්නේ ඕනවට වඩා dark color එකක් හෝ ඕනවට වඩා light color එකක් අපි apply කරොත් අපි ඉන්නවට වඩා ලස්සන නැතුව තමයි අපිට පේන්නේ. ඉතින් products තෝරගන්නකොට අනිවාර්යෙන් ඔයාලා මේ දේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි contouring highlighting products ගත්තොත් ඒකෙදි cream එහෙම නැත්නම් liquid වගේ types අපිට හොඳට blend කරගන්න පුළුවන්. මොකද ඒවා සාමාන්‍යයෙන් smooth effect එකක් තියෙන නිසා blending perfect අපිට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී අපි පාවිච්චි කරන brushes contouring highlighting වලට පාවිච්චි කරන brushes ඒවට specialized brushes තියෙනවා. ඉතින් contouring වලදී වගේම highlighting වලදී මේ brushes අපි හරි විදිහට පාවිච්චි කරොත් අපිට පුළුවන් perfect අර හොඳට blend වෙච්ච ලස්සනට contouring highlighting කරගන්න. අනෙත් කාරණේ තමයි අපේ face shape එක. contouring highlighting කරද්දී අපේ face shape එක very important. මෙතනදී අපේ මූණේ හැඩේ අපි හරියට අඳුනගෙන මේ වැඩේ කරේ නැත්නම් අපේ මූණේ features highlight කරගන්න අපිට වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් අපි මූණේ හැඩේ හරියට අඳුනගත්තොත් මෙතනදී මූණේ contouring කරන areas වෙනම තියෙනවා, highlight කරන areas වෙනම තියෙනවා. මේ වගේදී අපි ලස්සනට blend කරලා මේකප් එක කරොත් සාමාන්‍යයෙන් අපේ මූණේ natural features අපිට හොඳට highlight කරලා මූණේ shape එක ගන්න හැකියාව ලැබෙනවා.